ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ කඩේ YouTube channel එකට. මම අද වීඩියෝ එකෙන් ඔයාලට මම පාවිච්චි කරන මගේ සුපිරිම මයික්‍රොස්කෝප් එක ගැන තමයි කියලා දෙන්න හදන්නේ. ඉතින් මේ මැකැනික් බ්‍රෑන්ඩ් එකකින් එන මයික්‍රොස්කෝප් එක. ඉතින් මේ සම්බන්ධයෙන් සම්පූර්ණ විස්තරය අද වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් ඔයාලා දැනටවත් අපේ කඩේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් නැති bell icon එක click කරන්න. ඉතින් අපි යම් වීඩියෝ එකට. ඉතින් මේ තියෙන්නේ මගේ මැකැනික් බ්‍රෑන්ඩ් එකකින් එන මගේ මයික්‍රොස්කෝප් එක. මම දැනට පාවිච්චි කරන මයික්‍රොස්කෝප් එක. ඉතින් ගොඩක් හොඳ තත්ත්වයේ තියෙනවා රිපෙයාරින් වලට හොඳටම පාවිච්චි කරන්න පුළුවන් මයික්‍රොස්කෝප් එකක් තමයි මේක. ඉතින් ලොකු බේස් එකක් තියෙනවා යට. මේවට බලා ගන්නවා මේ කළු පාටින් තියෙන යට බේස් එක. ඉතින් ඒකෙදී ඔයාලට පහසුවෙන්ම ඔයාලගේ බෝඩ් හදව ගන්න පුළුවන්. ඉතින් අපිට ඉහළ පහළ යන නැත්නම් අපිට මේක ඇඩ්ජස්ට් කර ගන්න පුළුවන් ඔයාලගේ S දෙකට සෙට් වෙන විදියට. ඉතින් තවත් කොටස් ගොඩකින් තමයි මේ මයික්‍රොස්කෝප් එක සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් මේකට හෙඩ් කොටස කියන්නේ මේ ඉහළ කොටසට. ඉතින් මේ හෙඩ් කොටසෙන් තමයි අපිට අපේ සම්පූර්ණම view එක ලබා දෙන්නේ. ඉතින් අපේ මේ මයික්‍රොස්කෝප් එක යම් කිසි දුර්වලතාවයක් නැත්නම් පසු කාලීනව හානියකට පත් වුණොත් අපිට මේ හෙඩ් එක විතරක් මාරු කර ගන්නත් පුළුවන්. නැත්නම් මේ අනිකුත් කොටස් මාරු කර ගන්නත් පුළුවන්. ඉතින් මේ වගේ අමතර කොටස් ඔයාලට අපේ කඩේ මේ නම්බර් එක හරහා සම්බන්ධ වෙලා මිලදී ගන්නත් පුළුවන්. සහ මේ මැකැනික් බ්‍රෑන්ඩ් එකකින් එන මේ මයික්‍රොස්කෝප් එක ඔයාලට මිලදී ගන්නත් පුළුවන්. ඉතින් මේ මයික්‍රොස්කෝප් එක ගැන තවදුරටත් කිව්වොත් ඔයාලගේ ෆෝන් ලයින් හඳුනා ගැනීමේදී ඉතාමත්ම වැදගත් වෙනවා මේ මයික්‍රොස්කෝප් එක. ඉතින් අපිට මේ වගේ හොඳ ෆ්ලෑෂ් එකක් නැත්නම් ලයිට් එකක් මේ මයික්‍රොස්කෝප් එකටම සම්බන්ධ වෙලා ලැබෙනවා. ඉතින් ඔයාලා වෙනම ලයිට් එකක් පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට ස්විච් එකක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ විදිහට අඩු වැඩි කරගෙන සහ විවිධ වර්ණ වලින් අපිට මේ ලයිට් එක ඇඩ්ජස්ට් කර ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තද කහ පායිත විදිහට වගේම මේ විදිහට සුදු පැහැති විදිහටත් ඔයාලට හදාගෙන ඔයාලට සෙට් වෙන විදිහට ඔයාගේ රිපෙයාරින් එකට බෝඩ් එකට සෙට් වෙන විදිහට මේ කලර්ස් පාවිච්චි කරලා නැත්නම් මේ එළිය පාවිච්චි කර ගන්න පුළුවන්. ඉතින් මේ කොටස් වලින් අපිට මේ හෙඩ් එක ඉහළ පහළ යවා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් ගොඩක් අපිට ඉහළට කළා නැත්නම් අපේ රිපෙයාරින් වලට පහසුවෙන්ම කරගන්න පුළුවන් ලෙන්ස් කිහිපයක් තියෙනවා මේකට සම්බන්ධ කරගන්න. ඉතින් ඉදිරියේදී ඒ සම්බන්ධව ඔයාලා දැනුවත් කරන්න. ඉතින් මේ කොටස් වලින් අපිට මේ මයික්‍රොස්කෝප් එක රඳව ගන්න, මේ හෙඩ් කොටස රඳව ගන්න උපකාරී වෙනවා. ඉතින් නැත්තම් මෙහෙම එහෙට මෙහෙට වැනෙන්න බලයි. ඉතින් ඒ නිසා මේවා අනිවාර්යයෙන්ම හොඳින් තද කරගන්න. ලොකු කොටස් කිහිපයක් සම්බන්ධ වෙන්නේ නැහැ. මේ සාමාන්‍ය කොටස් ටිකක් තමයි මේ මයික්‍රොස්කෝප් එකට සම්බන්ධ වෙන්නේ. ඉතින් ඒ වගේම මේ මයික්‍රොස්කෝප් එකට කැම් එක නැත්නම් කැමරාව සම්බන්ධ කරන්නත් පුළුවන්. ඉතින් අපිට මේ විදිහට ඇඩ්ජස්ට් කරන්න පුළුවන් දෙපැත්තෙන්ම ඔයාලගේ ඇහැට සෙට් වෙන විදිහට ඒක ඇඩ්ජස්ට් කරගෙන හැමෝටම එක විදිහට සෙට් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලගේ ඇස් වලට සෙට් වෙන විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් ලයිට් එකත් ඒ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ මැකැනික් ලෝගෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔරිජිනල් මැකැනික් ලාංඡනය තියෙනවද කියලා ඔයාලා අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් ඉතාමත්ම උසස් තත්ත්වයේ මයික්‍රොස්කෝප් එකක් නැත්නම් බ්‍රෑන්ඩ් එකක් තමයි මේ මැකැනික් බ්‍රෑන්ඩ් එක. ජංගම දුරකථන අලුත් ඇඩියාවල උපකරණ සහ තවත් ගොඩක් දේවල් මේ මැකැනික් බ්‍රෑන්ඩ් එකෙන් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඉතාමත්ම ශක්තිමත් විදිහට තමයි මේ මැකැනික් බ්‍රෑන්ඩ් එකෙන් එන මේ මයික්‍රොස්කෝප් එක හදලා තියෙන්නේ. හෙඩ් කොටස ප්ලාස්ටික් කොටසකින් තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ නැත්නම් නිර්මාණය කරලා තියෙන්නේ. අනිත් කොටස් ඉතාමත්ම ශක්තිමත් විදිහට හදලා තියෙනවා. ඉතින් ඔයාලට ඉතාමත් දීර්ඝ කාලයක් මේ මයික්‍රොස්කෝප් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මයික්‍රොස්කෝප් එකේ මේ යට මම කිව්ව බේස් කොටස ආරක්ෂා වෙන්න ඔයාලට මේ විදිහට මෙට් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම මේ
ලෙන්ස් එක ආරක්ෂා වෙන්නේ මේ වගේ අපිට ප්‍රොටෙක්ටර් එකකුත් ෆ්‍රී හම්බ වෙනවා මේ මයික්‍රොස්කෝප් එකත් එක්ක. ඒක අපිට ඕන මේ විදිහට මේ ලයිට් එක අයින් කරලා සෙට් කරගන්නත් පුළුවන්. ඉතින් ලයිට් එකේ තියෙන ග්ලාස් එකෙන් ලොකු ආරක්ෂාවකුත් ලැබෙනවා. ඉතින් ඔයාලා දුරකථන අලුත් වැඩි සාමාන්‍යයෙන් සෝල්ඩරින් කරනකට දුම් බදින්න පුළුවන්. ඉතින් ඒ නිසා ගාඩ් එක දාගන්නත් පුළුවන්. නැත්නම් ලයිට් එකේ තියෙන ගාඩ් එකත් සමානවත් වෙනවා. ඉතින් මේ උඩින් තමයි අපිට කැමරා කොටස සම්බන්ධ කරගන්න තියෙන්නේ. මම ඉදිරියේදී ඒකන කැමරා එක සම්බන්ධ කරලා ඔයාලට වීඩියෝ එකක් කරන්න. ඉතින් මෙතනින් තමයි කැම් එක සම්බන්ධ වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මොනිටර් එක කරන නැත්නම් ටීවී එකකට වගේ සම්බන්ධ කරගෙන ඉතාමත් හොඳට ටිකක් ලොකුවට බලලා රිපෙයාරින් එක පහසුවෙන්ම කරගන්න. ඉතින් දැනට ඔයාලට මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. කැමරාව අවශ්‍ය නම් පමණක් පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ view එකක් තමයි තියෙන්නේ අපිට. ඉතාමත්ම හොඳින් අපිට line ටික, IC ටික, IC numbers ටික හැමදේම බලා ගන්න පුළුවන්. ඉතින් දුරකථන අලුත් එළියාවේදී රිපෙයාරින් එක පහසු කරන්න තමයි අපි මේ නැත්තම් පහසු කරගන්න IC රිපෙයාරින් වලදී නම් අනිවාර්යයෙන්ම ඔයාලට මයික්‍රොස්කෝප් එකක් අනිවාර්යයෙන්ම ඕන වේවි. ඉතින් ඒ නිසා මේ වගේ හොඳ මයික්‍රොස්කෝප් එකක් ගන්න ඔයාලා අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඉතින් මේ වගේ හොඳ මයික්‍රොස්කෝප් එකක් ගන්න ඕන නම් ඔයාලා අපේ කඩේ මේ WhatsApp එකකට මැසේජ් එකක් දාන්න. ඒ වගේම ඉදිරියටත් මේ වගේ දුරකථන අලුත් එළියට අවශ්‍ය වීඩියෝ මේ වගේ උපකරණ පිළිබඳව ඔයාලට දැනුම ගන්න අනිවාර්යයෙන්ම අපේ කඩේ YouTube channel එක subscribe කරන්න.